Hello explorers. ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ ඩුබායි වල ස්කයි view එකට. ඩුබායි ස්කයි view කියලා කියන්නේ ඩුබායි වල තියෙන අයිකනික් ප්ලේස් එකක්. සාමාන්‍යයෙන් ඩුබායි එන ඕන කෙනෙක් මෙතනට එන්න ආසාවෙන් ඉන්නවා. ඔයගොල්ලෝ වීඩියෝස් වලිනුත් දැකලා තියෙන මේ ප්ලේස් එක කොහොමද කියලා නේද? තවත් ඩුබායි වල ඉතින් පුදුම හිතෙන තැනක්. පුදුම හිතෙන තැනක් කියන්නේ ඉතින් one time experience එකක්. මෙහි ආවොත් අනිවාර්යෙන්ම එන්න ඕන තැන. නේද? මොකද ඩුබායි කියලා කියන්නේ ගොඩක් man made city එකක්. man made city එකේ ගොඩක් buildings තමයි ගොඩක් තැන් වල තියෙන්නේ. හැබැයි ඉතින් ඒගොල්ලෝ හැමතිස්සෙම කරන්නේ පුදුම හිතන දේවල්, ලෝකේ තියෙන ලොකුම දේ, ලෝකේ තියෙන උසම තැන්. ඒ වගේ one time experience එකක් ගන්න තමයි ගොඩක් අය ඉතින් ඩුබායි වලට එන්නේ. ඔව්. ඉතින් අපි ස්කයි view entrance එක ගාව ඉන්නේ. දැන් අපි උඩට යන්න හදන්නේ නේද? ඔව් අපි යන්න හදන්නේ 54 නේද? 54 වෙනි ෆ්ලෝ එකට. 52ද 54ද? අපි අහමු අපේ මේ යාළුවෙක් ඉන්න යා තමයි අපිට ගයිඩ් කරන්නේ. අපි දන්නේ නැහැ. ඉතින් අපි 52 හෝ 54 වෙනි ෆ්ලෝ එකට තමයි යන්නේ. ඔව් ඉතින් මේකේ එලිවේටර් එකත් ඉක්මනටම යනවා උඩට. ලස්සන මේ view එකකුත් තියෙනවා උඩට ගියාට පස්සේ අපි උඩට ගිහලා බලමු. අපි යන ගමන් කියන්නම් අපි මොන ෆ්ලෝ එකටද යන්නේ කියලා. ඔව්. මේ වගේ තමයි උඩට යන්න තියෙන ස්කයි view උඩට. දැන් අපි ලිෆ්ට් එකේ යන ගමන් ඉන්නේ. අපි යන්නේ 53 වෙනි ෆ්ලෝ එකට. ඒක තමයි තියෙන්නේ අර ලිස්සලන නේද? ලිස්සලන එක තියෙන්නේ පල්ලෙහාට. තියෙන්නේ 52 වෙනි එකේ තමයි අර මේ ග්ලාස් එකට ඇවිදින එක තියෙන්නේ. ඉතින් අපි මුලින්ම යන්නේ 53 වෙනි ෆ්ලෝ එකට. මෙන්න මේක. මෙන්න මේ තමයි ටිකට්ස් ගත්තා. ටිකට්ස් එක අපිට ෆ්‍රී ටිකට්ස් හම්බුණා එක්ස්පෝ යන්න. එක්ස්පෝ ටිකට්ස්? ෆ්‍රී ටිකට්ස් තුනක් හම්බුණා. එක්ස්පෝ වාචනකම් විතරයි. ඒකින්ද මම හිතන්නේ ඒගොල්ලෝ දැන් ෆ්‍රී දෙනවා ටිකට්ස්. ඉතින් මෙන්න මේ වගේ සිකියුරිටි චෙක් එකකින් පස්සේ තමයි අපිට ස්කයි view එක උඩට යන්න පුළුවන්. ස්කයි view එකට ආවට පස්සේ 53 වෙනි ෆ්ලෝ එකේ අර ලිස්සලන වැඩේ කරන්න පොඩි පොලිමක් තියෙනවානේ. පොඩි නෙවෙයි ටික ලොකු පොලිමක් තියෙනවා. පොලිමක් තියෙනවා. අපි පොලිමේ ඉන්න ගමන් මේ ඉන්නේ. හැබැයි ඒගොල්ලෝ කියන විදිහට ඩේ ටයිම් තමයි ලස්සනම ඉතින් view එක. ඔව් ඩේ ටයිම් තමයි view එක ලස්සනම. අනිත් එක ඩේ ටයිම් එකේ ගොඩක් crowd එකක් අඩුයි. ඔයගොල්ලන්ට ෆොටෝස් එහෙම ගන්න ඕන නම් හොඳම ටයිම් එක ඩේ ටයිම් එක තමයි. ඉතින් අද මේ සෙනසුරාදා දවසක් හිටන් පොඩ්ඩක් වැඩි මං හිතන්නේ. ඉතින් වීක් ඩේස් කියනවා නම් ඊට අතර පොඩක් අඩුයි නේ. අනිවාර්යයෙන් ඔව්. ඔයාලා දැක්කා වගේ පොඩි කාපට් එකක් දෙනවා. කාපට් එක උඩ ඉඳගෙන තමයි අල්ලගෙන යන්න ඕනේ පල්ලෙහාට ලිස්සලා. අපි දැන් ඉන්නේ 53 වෙනි ෆ්ලෝ එකේ. 52 වෙනි ෆ්ලෝ එකට තමයි අපි ලිස්සලා යන්නේ. දැන් මේකේ යද්දී අතේ මොබයිල් ෆෝන්ස් මුකුත් කැමරා ඉක්විප්මන්ට්ස් තියාගන්න බෑ. ඒ ටික බෑග් එකේ වගේ දාගන්න ඕනේ. ඉතින් අපිට යන්න කලින් පොඩි වීඩියෝ එකක් ගන්න පුළුවන්. පල්ලෙහාට ගියාට පස්සේ ඊටු වීඩියෝ එකක් ගන්න පුළුවන් නේද? ඒ ready. මචං readyද? Ready. Okay. Maat ready. You ready? Kenapa? මන්නම් පල්ලෙහාට ආවා. දැන් සෝහානි තමයි යන්නේ. සෝහානි බයේ හිටියේ මේ වැඩේ කරන්න. ඉන්න තමයි. අයියෝ. ඕ මාරි එන්නේ. Yeah, I'm scared. Oh my god. No, කොහොමද කියන්නේ මොකද එක්ස්පීරියන්ස් එක? මේම එක්ස්පීරියන්ස් එක මාරු. ඇතුළේ ඉස්සරහදී මාර ආතල්ලා තියෙන පල්ලෙහාත් පේනවනේ පොළව ග්ලාස් එකක් උඩින් ඉස්සලා ඉන්න ඔක්කොම පල්ලෙහා කොහොමද තියෙන කියලා පේනවා. මේක මෙන්න මේ වගේ ග්ලාස් එකක් පල්ලෙහා තියෙනවා. අපි ඉස්සලා ඉන්නේ. ඒක තමයි ස්කයි view එකේ walking glass එක. ඉතින් මෙතනට ආවට පස්සේ ඔයගොල්ලෝ මේ හරිය ඇවිදින්න පුළුවන්. ඇවිදින්න විතරක් නෙවෙයි මේ වාඩිලා පල්ලෙහා බලාගෙන ඉන්න පුළුවන්. මාරම ලස්සනයි. පල්ලෙහා යන වාහන ඔක්කොම පේනවා. ලස්සනම ලස්සනයි. ඉතින් මෙතන තමයි ඉතින් නිව් ඩුබායි නේද? මේ පැත්ත නිව් ඩුබායි. මම මේ ඇවිදින්න මිදියන්න
කැමති දෙයක් කරන්න පුළුවන් ඕනලා ප්‍රත කරන්න පුළුවන් මෙතන ආවට පස්සේ. ඔව් මෙතන ලිමිට් එකක් නැහැ, ටයිම් ලිමිට් එකක් නැහැ. ඒ ටිකට් එකට ඔයගොල්ලන්ට කැමති වෙලාවක් ඉඳලා රෙස්ට් එකේ යන්න පුළුවන් නේද? දැන් අපි පොඩ වෙලාවක් ඉඳලා අපි ඊළඟට අපි කොහෙද යන්නේ? අපි යන්නේ ලන්ච් එක. ලන්ච් එක. මෙතනට එන ඔයගලන්ට ස්කයි වේව් එකට එනවා නම් ඔයගලන්ට අපි කරා වගේ ග්ලාස් එකේ ලිස්සන යනක ගිහිල්ලා ඊට පස්සේ ග්ලාස් එක උඩ ඇවිදලා ඊට පස්සේ තව දෙයක් තියෙනවා කරන්න පුළුවන්. ඒක තමයි පිටිපස්සෙන් පේනවා වගේ මේ අයින දිගේ ඇවිදින්න පුළුවන් පොඩ ෆුල් ඉක්විප් වෙලා ඇවිදින්න අර මේ වගේ සේෆ්ටි ජැකට්ස් අඳගෙන සේෆ්ටි ජැකට්ස් දාගෙන අඳගන්න මෙන්න මේ වගේ මේ අඳගෙන කේබල්ස් දාලා අපිට පුළුවන් මේ අයින දිගේ ඇවිදන් යන්න. මේ වටේටම තියෙනවානේ. ඔව් බිල්ඩින් එක වටේම මේ ඇවිදන් යන්න පුළුවන්. ඒක ගොඩක් සේෆ් වේ කරන වැඩේ. ඒක ගයිඩ් කෙනෙක් ඔයගොල්ලන්ට හම් වෙනවා. හැබැයි පොඩ්ඩක් එක්ස්පෙන්සිව් වැඩේ. දිගාම් 600ක් ගන්නවා. ගාන වැඩිනේ. ගාන වැඩි පොඩ්ඩක්. අපි යන්නේ නැහැ. අපි යන්නේ නැහැ. ස්මගව සල්ලි ඇතර. හරි ඔයගලන්ට ඉතින් ඒක ඉරුණාට පස්සේ එතන තියෙන කොෆි ෂොප් එකක්. කොෆි ෂොප් එකකින් මොනවා හරි කාලා යන්නත් පුළුවන්. අපි මේ බිල්ඩින් එකේම මේ හොටෙල් එකේ තියෙන රෙස්ටුරන්ට් එකක්. ඒකේ අද ස්පෙෂල් බ්‍රන්ච් එකක් තියෙනවා. ඔව්. අපි ඒක බලන්න යන්නේ කොයි වගේ. අපි ඒ බ්‍රන්ච් එක අපි ස්පෙෂල් කරගන්නවා. ඔව්. මොකද අපිට බඩගින්නේ. බඩගින්නේ. ඒකින්ද අපි ඒක ස්පෙෂල් කරගන්න යන්නේ. අපි ඔයගලන්ට පේනනම් කොයි වගේ එකක්ද තියෙන්නේ කියලා. කන ගාම. කන ගාම අපි කතා කරමු. බඩගිනි. හරි අපි ස්කෑන් කරලා මේ අපි සෙට්මන්ට් මොනවා හරි මේ ටිකක් හොරම ඔබ තමයි දන්නේ. මම අපි මෙතන දෙක්කම බලමු. අරේ ජරුති. ඉතින් මොනවද ඕඩර් කරේ? එනකන් දන්නේ මොන ඕඩර් කරාද කියලා නේ. එහෙම සීන් එකක්. නේ නිකන් හම්බුනේම අපි කාල් බලමු. complimentary. Okay. right කැමරි එක ආවා. මම ඕඩර් කරේ මේක. පාස්තා එකක්. මොකක්ද රම? කොයි වගේද? හරිම ක්‍රීමි චීස් ගතිය හොඳටම තියෙනවා. නියම මාරමයි. මෂ්රූම් උත් හොඳටම හැපෙනවා. මෂ්රූම් තාප්නාද අපි දාන්න යන්නේ. ක්‍රීම් බීෆ් යස්. එනෝනේ. chicken satay ඒක නිකන් grill නේද? Yeah, grilled chicken. grill chicken එකක් එක්ක නිකන් sauce එකක් අපිට දෙන්න. And a prawn cracker. ඔව්. ඒකත් එක cracker එකක් තියෙනවා. ඉතින් කාලා බලන්න. මොකද sauce එක කොහෙද? සෝස් තවඩිය කම්. ඒක නම් ලහයි. සෝස් එක නැතුව අතර හයි ඒක. ඉන්න සෝස් එකයි මේ බැසිල් ලීව්ස් තියෙනවා. සෝස් එකේ තියෙන පීනට් සෝස් එකක් තමයි මේක. මේකත් මික්ස් කරලා කරද්දී සුපිරි. ඉතින් අපි යන්නයි හදන්නේ මෙතන. අපි හිතන ඕගොල්ලෝ අපි වීඩියෝ එක එන්ජොයි කරයි කියලා. ඉතින් මේක වන් ටයිම් එක්ස්පීරියන්ස් එකක්. ඕගොල්ලෝ දුබායි ආවොත් මෙතනට එන්න ඕන තැන. අපි කිව්වා වගේ මෙතන මේ ස්ට්‍රක්චර් එක ගැන කිව්වොත් එහෙම ඒ කියන්නේ බිල්ඩින්ග්ස් දෙකක් එකතු කරලා මෙහෙම යා කළා වගේ හදලා තියෙන්නේ. ඉතින් මේ අතර තමයි අපිට මේ අර ස්කයි වීව් එක තියෙන්නේ. ස්කයි වීව් එක තියෙන්නේ. ඒ වගේම අර වෝකින් ග්ලාස් වෝක් එක තියෙන්නේ. ඒ හරිය ඒක අතර තමයි තියෙන්නේ. 46ක් 47ක් වගේ මේ දුරක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ උස කියන්නේ සුනාල කියයි. ඔව් උස මේක වෙනවා. උස අඩි වලින් කියනවා අඩි 720ක් වෙනවා. මීටර වලින් නම් 219ක් විතර උසින් තමයි මේක තියෙන්නේ. ස්කයි වීව් එක තියෙන්නේ අපිට බලන්න. ඉතින් හොඳ වීව් එකක් තියෙනවා ඩුබායි වල. මෙතනට ආවහම සාමාන්‍ය ඒගොල්ලෝ ටිකට් එක පර්චේස් කරනවා නම් ටිකට් එක ගානනවා ඩිරාම් 80ක් වෙනවා. මෙතන ඇවිල්ලා පර්චේස් කරනවා එක්කෙනෙක්ට.
ඔන්ලයින් කරනවා නම් මං හිතන්නේ ඊට වඩා ලාභයි. ඔව් ඔන්ලයින් කරනවා ඔයගොල්ලෝ ඉරාම 60කට වගේ ගන්න පුළුවන්. ඒක තමයි අයිල්ම විදිය ටිකට් එක පර්චේස් කරන්න. ඔයගොල්ලන්ට ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගිහලා පර්චේස් කරන්න පුළුවන් ඔන්ලයින් මෙතනට එන්න කලින්ම. ඉතින් තව මොනවද කියන්න තියෙන්නේ? ඉතින් තව කියන්න තියෙන්නේ ඉතින් මේ ටැක්සි එකක එන්නත් පුළුවන් මෙහෙ එනකොට එහෙම නැත්නම් මෙට්‍රෝ එකක එන්නත් පුළුවන් ටැක්සි එක ඇවිල්ලා මෙට්‍රෝ එක යනකොට ඇතුළෙන්ම මෙට්‍රෝ එක ගන්න පුළුවන් එළියට ආයෙමත් යන්න ඕනේ නැහැ ඇතුළෙන්ම මෙට්‍රෝ එක ගන්න පුළුවන් ඔව් ඉතින් ඔයගොල්ලෝ යනකොට යන්නේ මෙට්‍රෝ එකනේ මෙට්‍රෝ එක තමයි අපි දැන් අද යන්නේ ඉතින් එදි ටැක්සි ආව පොඩ්ඩක් කලින් එන්න ඕනේ හින්දා දැන් මෙට්‍රෝ එක අපි යන්නේ ඉතින් අපි අපේ වීඩියෝ එක අද මෙතනින් අපි ඉවර කරනවා ඔයගොල්ලෝ අපේ channel එක අලුත් නම් subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක ටෝන් ගාලා ගානට ගහලා තියාගන්න and happy Valentine's Day. හරිද? ඉතින් ඔයගොල්ලෝ අපි හිතනවා හොඳට සමරනවා කියලා Valentine Day එක. ඉතින් අපිත් අපේ Valentine Day එක අපි මෙහෙම තමයි සමරුවේ. ඉතින් දැන් ගෙදර යන වෙලාව ඉඳින්න තියෙන්නේ. bye bye bye